සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නිට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. මේ ඔයාලගේ GB WhatsApp බැකප් එක ලේසියෙන් පහසුවෙන් ඔයාගේ normal WhatsApp එකට රීස්ටෝ කරගන්න නැත්නම් ඇඩ් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේ කියලා දෙන්නේ. මොකද සමහර අය GB WhatsApp පාවිච්චි කරනවා. සමහර විට ඒ GB WhatsApp එකේ ඔයාගේ අවශ්‍ය chat ටික සියල්ලම ඔයාට normal WhatsApp එකට රීස්ටෝ කරගන්න අවශ්‍යතාවය ඇති. නැත්නම් ඔයාගේ normal WhatsApp එකට දැන් පාවිච්චි කරන්න ඔයාට අවශ්‍යතාවය ඇති. මොකද GB WhatsApp අයින් කරලා ඔයාට normal WhatsApp එකට මාරු වෙන්න අවශ්‍යතාවය ඇති. ඔන්න ඔයාට මේ වීඩියෝ එක ඔයාගේ GB WhatsApp එකේ තියෙන සියලුම chat backup ටික ලේසියෙන් පහසුවෙන් ඔයාගේ normal WhatsApp එකට රීස්ටෝ කරගන්නේ කොහොමද කියලා තමයි මම කියලා දෙන්නේ. එහෙනම් අපි ගිහලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම වීඩියෝ එක තවත් යාළුවෝට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ, එහෙනම් අපි ගිහලා බලමු කොහොමද ඔයාගේ GB WhatsApp backup එක chat backup සියල්ල ලේසියෙන් පහසුවෙන් කිසිම chat එකක් අයින් වෙන්නේ නැති වෙන්න ඔයාගේ normal WhatsApp එකට රීස්ටෝ කරගන්න නැත්නම් normal WhatsApp එකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඔන්න යාළුවනේ මම පෙන්නන්න ඕන නිසා මගේ WhatsApp GB WhatsApp එකට ඔන්න මම ඔයාලට පෙන්නන්න මෙන්න ඕපන් කරලා ඔන්න ඔයාලට පේනවා මෙන්න මෙතන WhatsApp එකේ ඔන්න message එක තියෙනවා. ඒ වගේම මෙන්න මම ෆොටෝ එකක් එවා ගත්තා. ඒවට පෙන්නන්න ඕන නිසා මෙන්න මම ඔඩියෝ එකකුත් එවා ගත්තා. ඔන්න මම වීඩියෝ එකකුත් ගෙන්න ගත්තා මගේ WhatsApp එකට. මොකද ඔයාලට මට පෙන්නන්න ඕන මේකේ සියලුම දේවල් හරියටම ඔයාගේ normal WhatsApp එකට backup කරලා ඒ කියන්නේ normal WhatsApp එකට restore කරගන්න පුළුවන් කියන එක ඔයාලට පෙන්නන්න ඕන නිසා මම සියලුම දේවල් මෙන්න මෙතනින් ගෙන්න ගත්තා යාළුවනේ. දැන් ඔයාලට පේනවා message තියෙනවා, ඒ වගේම photos තියෙනවා, ඒ වගේම audio එකක් තියෙනවා, ඒ වගේම video එකක් තියෙනවා. දැන් ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද ඔයාගේ මේ GB WhatsApp එකේ දෙන backup එක ලේසියෙන් පහසුවෙන් සියලුම chat backup ඔයාගේ normal WhatsApp එකට add කරගන්නේ කොහොමද කියලා. ඔන්න යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයා යනවා ෆෝන් එකේ මෙන්න මේ දකුණු පැත්තේ උඩ තියෙනවා ඩොට් තුනක්. ඒ ඩොට් තුන උඩ ටච් කරන්න. ඔන්න ඊට පස්සේ ඔයා මෙන්න ඉතින් පොඩ්ඩක් බලන්න ගිහලා මේ settings වලට යන්න ඕනේ. යාළුවනේ මේ settings කියලා දෙනවා. ඒ option එකට යන්න. ඔන්න ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන chats කියලා දෙනවා. මේ chats කියන එක උඩ ටච් කරන්න. ඔන්න ඊට පස්සේ ඔයා මෙතනින් පොඩ්ඩක් පල්ලෙහාට කරලා ඔන්න chat backup කියලා තියෙනවා. මේ chat backup කියන එක උඩ ටච් කරන්න. යාළුවනේ ඔන්න ඔයාගේ chat ටික backup වෙනවා. යාළුවනේ ඔන්න chat එක backup වෙලා ඉවරයි. යාළුවනේ මම නැවත chat backup එක ටච් කරා. ඔන්න chat එක backup වුණා. ඔයා දැන් මේ වැඩේ කරලා ඉවරයි. දැන් ඔන්න ඔයා අපි කරගන්න හදන්නේ අපේ GB WhatsApp එකේ තියෙන සියලුම WhatsApp chat, video, photos, audio ඒ සියලුම දේවල් එකක්වත් අඩු වෙන්නේ නැතුව ඔයාගේ normal WhatsApp එකට කොහොමද අපි හරියටම restore කරගන්නේ කියලා මම දැන් අද කියලා දෙන්නේ. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයා මේකෙන් අයින් වෙලා ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ internal storage එකට. ඔන්න ඊට ඉස්සෙල්ලා ඔයාලට පුළුවන් නම් ඊට ඉස්සෙල්ලා ඔයා මෙන්න මෙතන තියෙනවා ඔයාගේ WhatsApp කියන normal WhatsApp application එක ඔයාගේ ෆෝන් එකට install කරගෙන ඉන්න. නමුත් account එක හදාගන්න යන්න එපා. ඔයාගේ WhatsApp application එක මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකට download කරලා මෙන්න මේ විදිහට තියාගන්න. ඔන්න දැන් මම යනවා ඊට පස්සේ file manager වලට. නැත්නම් ඔයාලගේ ඇති device manager කියලා. දැන් මේකදී මගේ ෆෝන් එකේ තියෙන්නේ file manager කියලා. ඊට පස්සේ මම ඉතින් පොඩ්ඩක් මේ පැත්තට යවලා ෆෝන් ස්ටෝරේජ් එකට තමයි ඔයා එන්න ඕන. ඒ කියන්නේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට තමයි ඔයා යන්න ඕන. නැත්නම් ෆෝන් ස්ටෝරේජ් එකට තමයි ඔයා එන්න ඕන. ඔන්න ඊට පස්සේ ඔයා මෙතනින් පොඩ්ඩක් පල්ලෙහාට යන්න. පල්ලෙහාට යනකොට මෙන්න තියෙනවා GB WhatsApp කියලා. අපි දැන් GB WhatsApp කියන ෆෝල්ඩර් එක තමයි මෙතනින් හොයාගන්න ඕන. මම GB WhatsApp කියන ෆෝල්ඩර් උඩ මෙන්න මේ විදිහට ටච් කරනවා. ඔන්න මම ටච් කරා. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. දැන් ඔයාලට මෙන්න මෙතන දෙනවා ෆෝල්ඩර්ස් තුනක්. මේ ෆෝල්ඩර්ස් තුනේ databases කියන ෆෝල්ඩර් එකට ඔයා යන්න ඕන. මේ databases කියන ෆෝල්ඩර් එකට ඔන්න ආවා. දැන් ඔයාලට පේනවා ඔයා අවසාන බෑකප් කරපු මෙතන date එකත් එක්ක ඔයාට පෙන්නනවා. දැන් මම කරන්නේ මෙන්න මේ ෆයිල් එක උඩ ටච් කරන් ඉන්නවා. ඔන්න දැන් මේ ෆයිල් එක ටච් කරා. මම මෙතනින් copy කියන බටන් එක ප්‍රෙස් කරගත්තා. නැවතත් මම මෙන්න ටච් කරනවා. ඔන්න සිලකුණ ෆයිල් එක මෙන්න මෙතන
කොපි කියන බටන් එක උඩ ටච් කරනවා. ඔන්න මම දැන් ඒක කොපි කරගත්තා. දැන් ෆෝන් ස්ටෝරේජ් එකේ තාම ඉන්නේ. ඊට පස්සේ මම මෙතනින් හොයාගන්නවා WhatsApp කියන ෆෝල්ඩර් එක. ඔන්න මම WhatsApp කියන ෆෝල්ඩර් එක දැන් මෙන්න මෙතනින් හොයාගත්තා. මේ WhatsApp කියන ෆෝල්ඩර් එක ඔයාගේ ෆෝන් එකේ නැති වුණොත් ඒ කියන්නේ අපි හිතමු දැන් ඔයාගේ ෆෝන් එකේ ඔයා WhatsApp එක ඉන්ස්ටෝල් කරලා නැහැ තාම කියලා. එහෙම වුණොත් ඔයා කරන්න ඕන ඔයාගේ WhatsApp එකට ඔයා GB WhatsApp හදාගත්ත account එකේ phone number එක දීලා ඔයා ඒ phone number එක දීලා WhatsApp account එක හදාගෙන නැවත data clear කරන්න ඕන. ඔන්න මම කිව්ව ක්‍රමේ ඔයාගේ WhatsApp folder විතර පෙන්නවුවේ නැත්තම් ඔයා කරන්න ඕන ඔයාගේ WhatsApp normal WhatsApp account එක ඔයාට GB WhatsApp හදාගත්ත phone number එක දාලා normal WhatsApp account එක ඉස්සරහට හදාගෙන ගිහිල්ලා WhatsApp account එක හදාගන්න normal WhatsApp account එක හදාගන්න. ඔන්න ඊට පස්සේ දැන් ඔයා ආයේ settings වලට ගිහිල්ලා ඔයාගේ WhatsApp එකේ data ටික clear කරගන්න. ඔන්න දැන් මෙතන WhatsApp folder එක පෙන්වනවා යාළුවනේ. ඔන්න මම WhatsApp folder මෙන්න මෙතන open කරගන්නවා. ඔන්න දැන් WhatsApp මම ඉන්නේ normal WhatsApp folder එක ඇතුලේ. ඔන්න මම normal WhatsApp එකේ folder එක ඇතුලේ තමයි දැන් මේ ඉන්නේ. ඊට පස්සේ මේ database කියලා වඩ දෙන folder එකක් පේනවා. මේ backup media කියන file එක නෙමෙයි මේ databases කියන folder එක ඇතුලේ තමයි යන්න ඕන. ඔන්න මේ databases කියන file එක ඇතුලට යනවා යාළුවනේ. දැන් මට ඕනේ මේ WhatsApp folder එකට මගේ GB WhatsApp ටික restore කරගන්නයි අවස්ථාවේ තියෙන්නේ. මම මේ ෆයිල් ටික මට හදිසියෙන් දැන් අවස්ථාවක් වුණොත් කියලා මම මේ ටික ඔක්කොම select කරගෙන ඔන්න මම මේ select කරගෙන මෙන්න මෙතනින් ඔයාලට ඕන නැත්නම් මේක delete කරලා දාන්න පුළුවන්. මම මෙතන කොහොටත් මේක copy කරගෙන මම අරන් ගිහිල්ලා වෙනම new folder එකක් හදලා මම මේක මෙතන හදන්නේ new folder එක. මම මේක ගිහිල්ලා මම මෙතන new folder එකක් හදනවා ss කියලා. ඒක මම මේක තියාගන්න ඕන නිසා මම new folder එකක් හදලා මේක ඇතුළට මම අර ෆයිල් ටික paste කරනවා. ඔන්න මම paste කරා. දැන් අර ෆයිල් ටික මේකේ තියෙනවා. දැන් මම database folder ඇතුළට ගිහලා පෙන්නන්න. දැන් මට මේ ෆයිල් ටික ඕනේ නෑ database folder ඇතුළට. ඒ නිසා මම මේ ටික delete කරනවා. ඔන්න මම delete කරලා දැම්මා. දැන් ඔයා ආපහු back ගිහිල්ලා ඔයා අතනින් copy කරගෙන එන්න WhatsApp GB WhatsApp කියන folder එක ඇතුළේ තියෙන ඔන්න මම GB WhatsApp එකට ආවා. GB WhatsApp එක ඇතුළේ තියෙන මේ database කියන folder එක ඇතුළේ තියෙන මෙන්න මේ අවසාන backup කරපු මෙන්න මේ ෆයිල් එක මම copy කරගන්නවා මෙන්න මේ විදිහට. ඔන්න මම copy කරගෙන නැවත මම ආපස්සට එනවා. ඔන්න මම ආපස්සට ඇවිල්ලා දැන් මම යනවා මෙතන පල්ලෙහාට WhatsApp කියන folder එක හොයාගෙන. ඔන්න මම WhatsApp කියන folder එක හොයාගත්තා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒක ඇතුළේ තියෙන මේ databases කියලා folder එකක්. අන්නේ databases folder ඇතුළට මම අරගෙන ආපු copy කරලාගෙන ආපු ෆයිල් එක paste කරගන්නවා. ඔන්න මම paste කරගත්තා. ඔන්න යාළුවනේ දැන් අපි ඒ කරන්න ඕන වැඩ ටික කරලා ඉවරයි. දැන් ඔයා යන්න මෙතනින් අයින් වෙලා ඔයා යන්න ඔයාගේ WhatsApp account එකට. ඔන්නම ඔයා WhatsApp එක install කරලා තිබ්බනම් ඔයාගේ phone එකට ඔයා මේ settings වලට ගිහිල්ලා මෙතනින් apps වලට ගිහිල්ලා මෙන්න මෙතනින් WhatsApp කියන එක හොයාගෙන මෙන්න මේ WhatsApp කියන එක හොයාගෙන මෙතනින් storage වලට ගිහිල්ලා මෙන්න මෙතන clear data කියන එක touch කරගන්න. ඔන්න clear data කියන එක මම touch කරගත්තා. ඔන්න දැන් මම යනවා අපසට. ඔන්න අපසට ගිහිල්ලා මම දැන් WhatsApp application එක මෙන්න මේ විදිහට open කරගන්නවා. ඔන්න මම දැන් WhatsApp කියන එක open කරගන්නවා. මෙතන agree and continue දීලා ඔන්න මම phone number එක දීලා ඔන්න ඊට පස්සේ මෙතන okay දෙනවා. ඔන්න මගේ කෝඩ් එක ආවා. ඊට පස්සේ ඔන්න මම මේක කෝඩ් එක දැන් ටයිප් කරලා ඔන්න මම මේ continue කියන බටන් එක press කරගන්නවා. ඊට පස්සේ මේ security ටික allow කරගන්න යාළුවනේ. ඔන්න මම මේ ටික allow කරගන්නවා. ඔන්න ඊට පස්සේ මේ යාළුවනේ මෙතනින් backup එක looking for backup කියලා වැටෙනවා. ඔන්න ඔයාලට පේනවා looking for backup කියලා වැටෙනවා. දැන් අපිට ඕන මේ backup එක restore කරගන්න. ඔන්න මම මෙතන restore කියන බටන් එක තියෙනවා. මම මේ restore කියන බටන් එක මෙන්න මේ විදිහට press කරගන්නවා. ඔන්න මගේ backup එක restore වෙනවා. ඔයාලට පේනවා.
ඔන්න යාළුවා ඊට පස්සේ මෙයා මේ next කියන බටන් එක උඩ press කරන්න. මම මෙතන Srinet කියලා නම දෙනවා. Srinet කියලා නම දීලා ඔන්න මම මෙතන මේ next කියන බටන් එක උඩ press කර ගන්නවා. ඉතින් කළා මෙතන ඩේලි කියලා හරි ඔයාලට ඕන එකක් දාන්න. මම මෙතන ඩේලි කියලා දීලා done කියලා ක්ලික් කරගන්නවා. ඔන්න යාළුවනේ ඔයාලට පේනවා මගේ බෑකප් එක රීස්ටෝරින් මීඩියා කියලා වැටලා තියෙනවා. මම පොඩි වෙලාවක් ඉන්නවා මේක මගේ බෑකප් එක රීස්ටෝර් වෙනකන් අපි චුට්ටි වෙලාවක් බලමු මේකේ බෑකප් එක රීස්ටෝර් වෙයි. සියලුම මගේ වීඩියෝ ෆොටෝස් ඒ වගේම chat ටික ඒ වගේම ඔඩියෝ ඒ හතරම අපි බලමු රීස්ටෝර් වෙලාද මගේ WhatsApp එකට කියලා normal WhatsApp එකට බලමු රීස්ටෝර් වෙලාද කියලා. මේක ඕකේ කරනවා. ඔන්න ඔයාලට යාළුවනේ පේනවා මම ඔයාලට පෙන්නන්න මෙන්න මැසේජ් ටික ඔයාලට පේනවා. මැසේජ් ටික සියල්ල තියෙනවා. ඒ වගේම මෙන්න ෆොටෝ එක මම මේක ඩවුන්ලෝඩ් කරන්නම්. ඔන්න ෆොටෝ එකක් තියෙනවා. ඔන්න ඊට පස්සේ මෙන්න ඔඩියෝ එක තියෙනවා. ඔඩියෝ එකත් මම ඩවුන්ලෝඩ් කරන්නම්. ඔන්න ඔඩියෝ එකක් තියෙනවා. ඒ වගේම මෙන්න වීඩියෝ එකක් තියෙනවා යාළුවනේ. ඒ කියන්නේ ඔයාගේ සියලුම බෑකප් ඔඩියෝ වීඩියෝ ඒ වගේම ෆොටෝස් ඒ වගේම chat ඒ සියලුම දේවල් ඔයාලට හරියටම බෑකප් කරගන්න පුළුවන්. මම දැන් කියලා දුන්න ක්‍රමය හරහා ඒ කියන්නේ ඔයාගේ GB WhatsApp එකේ සියලුම බෑකප් ටික ඔයාලට normal WhatsApp එකට මෙන්න මේ කියලා දුන්න ක්‍රමය හරහා හරියටම බෑකප් කරලා රීස්ටෝර් කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා වීඩියෝ ගොඩක් වටී කියලා. මොකද ඔයා GB WhatsApp පාවිච්චි කර හිටපු කෙනෙක් නම් ඔයාලට normal WhatsApp එකට මාරු වෙන්න ඕන නම් ඒ chat සියල්ලම එක්ක ඔයාලට ෆොටෝස් වීඩියෝස් ඔඩියෝස් ඒ වගේම chat සියල්ලම එක්ක ඔයාලට normal WhatsApp එකට ඒ සියලුම බෑකප් නැවත ලේසියෙන් පහසුවෙන් මේ කියලා දෙන ක්‍රමය හරහා හරියටම බෑකප් කරලා රීස්ටෝර් කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා අර වීඩියෝ හොඳයි කියලා වීඩියෝ හොඳයි නම් like කරන්න කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් ඔයාලා share කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් පල්ලේ තියෙන subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මගේ WhatsApp group එකට join වෙන්නත් අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් මේ වගේ වැදගත් වෙන අලුත් වීඩියෝ එකක් හෙට එනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා